යුබෝවන් ඔයාලා හැමෝටම ඔයාලා හැමෝම ලිතිර වීඩියෝස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයා මගේ channel එකට අලුත් සමාජිකයෙක් නම් අනිවාර්යෙන් යට තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි එතන තියෙන bell icon එකත් click කරලා එතනින් all දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඒක ඔයාලා ළඟටම ඉක්මනින්ම notification එකක් විදිහට ගෙන්න ගන්න. ඉතින් ඒ විදිහට ඔයාලා notification එකක් විදිහට ගෙන්න ගත්තොත් හැමෝටම කලින් tech වගේම unboxing reviewing වගේ ගොඩක් දේවල් වලට දැනගන්න පුළුවන් වෙයි. ඉතින් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අනිත් වීඩියෝත් බලන්න. මම ගොඩක් unboxing videos, reviewing videos, ඒ වගේම technical videos, ගොඩක් tricks වගේ දේවල් අරන් ආවිල්ලා තියෙනවා. ඔයාලට අනිවාර්යෙන් බලන්න පුළුවන්. ඒක බලන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කැමතිද නැද්ද? ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට තියෙන ප්‍රශ්න, ඒ වගේම මේ දෙක කරන්න මැරුණා නම් ඒකත් අනිවාර්යෙන්ම යට comment section එකේ comment එකක් විදිහට දාන්න. මම දැක්ක ගමන් ඒවට reply කරනවා අනිවාර්යෙන්. ඔයාගෙන බය වෙන්න එපා. ඉතින් දැන් ඔයාලා බලන්න ඇති මොකක්ද මම මේ අද කියලා දෙන්නේ කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ යාළුවනේ මම කලින් වීඩියෝ එකක් කරා මට මතක විදිහට මීට කලින් වීඩියෝ එක ඒ වීඩියෝ එක තමයි මම WhatsApp Telegram bot කෙනෙක් හදන විදිය වලට කියලා දුන්නේ. ඉතින් මම එතනදී කියලා දුන්නේ normal bot කෙනෙක් හදාගන්න විදිය විතරයි. එතනදී ඔයාලට menus දාන්න වෙනවා. ඉතින් මම අද කියලා දෙන්නේ menus කිසිම දෙයක් දාන්න නැතුව bot කෙනෙක් හදලා එයා group help bot විදියට. ඒ කියන්නේ group help bot කියලා නෙමෙයි නම වැටෙන්නේ. හැබැයි group help bot විදියටම වැඩ කරන විදියට හදන්න පුළුවන් ක්‍රමයක්. මේක ඔයාලට ගොඩක්ම ලේසි. අනිවාර්යෙන් මේ ට්‍රික් එක ඔයා ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අවසාන වෙනකන් හැඳින්වෙන්න නැත්නම් ඔයාලට මේක කරගන්න බැරි වෙයි. මුලින්ම යාළුවනේ ඔයාගේ Telegram එකට යන්න ඕනේ. ගිහිල්ලා ඉවරලා මෙන්න මේ විදිහට bot father කියලා search කරලා bot කෙනෙක් හදාගන්න. ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට new bot කියන එක මෙයාගේ start දුන්නා මෙන්න මේ විදිහේ මේව එකක් තමයි එන්නේ. ඔයා මෙතනින් new bot කියන එක flash new bot කියන එක දීලා ඔයා name එක user name එක දීලා bot එක හදාගන්න. ඊට පස්සේ යනවා මෙන්න මෙයා confirmation message එකක් එනවා. මගේ කලින් වීඩියෝ එක මම මේක සම්පූර්ණ විස්තරය කරා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඒක බලලා මේක බලන්න. ඒකට ලේසි වෙයි. ඉතින් මෙන්න මේක උඩ මෙහෙම ක්ලික් කරගෙන ඉන්නකොට මෙන්න මේක highlight වෙනවා. ඉතින් මම මෙන්න මේ අර API key එකත් එක්ක use this token to access the HTTP API කියලා key එකත් එක්ක එන message එක ඔයා මෙන්න මෙහෙම ක්ලික් කරන් ඉඳලා forward කරන්න ඕනේ. forward කරන්න ඕනේ අනුනේ group help bot එක. මම දැන් මෙතන මෙන්න මෙතන group help bot ඉන්නවා. මම මේකට ගිහිල්ලා forward කරනවා. මෙන්න මේක forward කරාට පස්සේ අනුනේ මෙන්න මෙතන loading කියලා වැටුණා. පොඩ්ඩක් ඉන්නවනේ මේක loading වුණාට පස්සේ දැන් යාළුවනේ මෙතන ආවා tick mark එකකුත් එක්ක the bot at Lithira G bot is now working like group help කියලා. ඒ කියන්නේ මෙන්න මේ bot ගේ API key එකත් එක්ක අර bot father එකෙන් එන message එක මෙන්න මේ group help bot එක ඔයා forward කරන්න ඕනේ. කිසිම දෙයක් වෙනස් කරන්න නැතුව forward කරන්න යාළුවනේ. අන්න ඒ විදිහට මෙන්න මේ forward කරලා පස්සේ තමයි මෙන්න මේ message එක ඉන්නේ. ඊට පස්සේ do not send to anyone the message with this token of the bot කියලා. ඒ කියන්නේ මෙන්න මේක කාටවත් share කරන්න නම් එපා වෙන්නේ. මොකද මේ API key එක කියන්නේ bot ගේ යාළුවනේ මොලේ වගේ. ඒ කියන්නේ මේකෙන් තමයි bot සම්පූර්ණයෙන්ම පාලනය වෙන්නේ. ඔයාට පුළුවන් මේ API token එක කවුරු හරි ගත්තොත් එම අඩිසියොත් ඔයාගේ bot සම්පූර්ණයෙන්ම පාලනය කරන්න යාට පුළුවන්. ඉතින් දැන් මෙන්න මෙතන මේ විදිහට මගේ @Lithira G bot කියලා මම හදාගත්තු bot ගේ API command එක API key එකත් එක්ක මෙන්න මෙයාට යවපු group help එක මම forward කරා. ඒතකොට තමයි මෙන්න මේ ටික ආවේ. මේක ඔයා වෙන කාටවත් share කරන්න එපා යාළුවනි. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන දැන් මගේ @Lithira G bot කියන එක ක්ලික් කරාට පස්සේ අපිට bot එක යන්න පුළුවන්. දැන් මේක start දුන්න කියන්නේ group help bot ගේ වගේම ඔයාලට මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් දැන් මෙතන drop down commands කියලා දැන් යාළුවනේ මෙන්න මේ විදිහට මගේ video 1 කියලා මම හදාපු bot ගේ මේ විදිහට බලන්න පුළුවන් යාළුවනේ group help bot ගේ විදිහටම තමයි වැඩ කරන්නේ. මෙයා group එකට add කරාට පස්සේ මෙයා group help bot වැඩක් නැහැ. මෙයාගෙන් සම්පූර්ණ අරටි group help bot කරන වැඩ ටික මෙයා ඔක්කොම කරනවා. මෙයා group help bot ගේ නිකන් අනුගා කියන්නේ යාළුවනේ group help bot ගේ වැඩ බලන කෙනෙක් වගේ තමයි මෙයා. ඉතින් දැන් මම අද ඔයාලට වීඩියෝ එක අවසానයි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම යට තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා එතන all දුන්නොත් ඔයාලට පුළුවන් මගේ channel එකේ වීඩියෝ upload කරපු ගමන් එතනින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක notification එක මාර්ගයෙන් ලබාගෙන හැමෝටම කලින් tech tricks වගේ දේවල් දැනගන්න. ඉතින් මම මගේ channel unboxing videos, reviewing videos, tech tricks වගේ ගොඩක් දේවල් අරන් ආවා. ඉස්සරහට අරන් එනවා යාළුවනේ. අනිවාර්යයෙන්ම මගේ channel එකට දිගටම රැඳී සිටින්න. ඉතින් යාළුවනේ එහෙනම් අපි අද වීඩියෝ එක අවසන් කරමු. ඔයාලා හැමෝටම ස්තුතියි.
ඊළඟ වීඩියෝෙන් හම්බ